අයිවන් කියලා පිළිගන්නවා SL Night YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා කැමතිද එක සලකුණ උඩ ටච් කරලා ඔයාලට කැමති ඕනම app එකක් open කරගන්න. උදාහරණයක් විදිහට මම මෙහෙම කියන්නම්කෝ. ඔයාලා කැමතිද ඔයාලගේ WhatsApp app එක උඩ ටච් කරලා එහෙම නැත්නම් ඔයාලගේ YouTube app එක උඩ ටච් කරලා ඔයාලට කැමති ඕනම app එකක් මතු කරගන්න. ඒ කියන්නේ අපි YouTube app එක උඩ ටච් කරාම ඔයාලට YouTube app එක හරහා පෙන්නනවා ඔයාලගේ Google, WhatsApp, Telegram, Facebook, Messenger මේ හැමදේම. අද අපි කතා කරන්නේ මෙන්න මේ ගැන. ඒ කියන්නේ අපි අද කතා කරන්නේ අපිට අපේ app ඔක්කොම එක තැනකින් ලබා ගන්න පුළුවන් shortcut එකක් තමයි අද අපි කතා කරන්නේ. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මෙන්න මේක කරන්නේ කොහොමද කියලා. දැන් අපි මේ විදිහට අපේ ෆෝන් එකට අවිල්ලා ඉන්නේ. මුලින්ම අපිට මේකට පොඩි app එකක් අපේ ෆෝන් එකට install කරගෙන ඉන්න වෙනවා. ඒකට ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store open කරගන්න. ඊට පස්සේ ඔයාලා search කරන්න ඕනේ pineda shortcuts කියලා. මම මෙන්න මේ විදිහට pineda shortcuts කියලා දැන් search කරගන්නවා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට pineda shortcuts කියලා මෙන්න මේ app එක බලා ගන්න පුළුවන්. මේකට පේන ඇති පොඩි දත්පාට පොඩි අර message සලකුණු ටිකක් වගේ එකකින් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වෙනකොටත් මම මගේ ෆෝන් එකට මේ app එක install කරගෙන ඉන්නේ. ඔයාලා මේ app එක install කරගෙන මාත් එක්ක මෙතනින් ඉස්සරහට යන්න. මම දැන් යන්න මෙන්න මේ app එක මොන වගේද කියලා බලන්න. හරි. මෙන්න මේ වගේ icon එකකින් තමයි අපිට මේ app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේ app එක open කරගෙන බලමු. මම මෙන්න මේ විදිහට මේ app එක දැන් open කරගන්නවා. මුල්ම වතාවට මේ app එක open කරගද්දි මෙන්න මේ විදිහට එකක් එයි. ඔයාලා මෙන්න මේවා නම් අපිට ඉතර වැදගත් නෑ. මේවා මේ done කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ create new කියලා එකක්. ඒක නම් අපිට එච්චර වැදගත් වෙන්නේ නෑ. same icon කියලා එකක් තියෙනවා. ඒකත් අපිට එච්චර වැදගත් වෙන්නේ නැති වෙයි. හරි. ඊට පස්සේ මම යන්නේ මේ install apps කියන එකට. ඒකට ගියාම මෙන්න මෙතන උඩින්ම pineda shortcut කියන option එක අපිට බලා ගන්න පුළුවන්. අපි ඒක උඩ දැන් touch කරමු. ඒක උඩ touch කරාම අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනින් පුළුවන් මේ ads app කියන එක යටතට අපි ගිහිල්ලා මෙන්න මේක උඩ touch කරාම අපිට open වෙන්න ඕනේ මොන app ද කියලා තෝරලා දෙන්න. මම මේ විදිහට app කීපයක් දැන් select කරගෙන save apps කියන එක දෙනවා. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනින් පුළුවන් app එකේ නමත් එක්ක පොඩි බා එකක් තියෙනවා. මේ බා එක කෙලවරේ තියෙන පොඩි ඉරි දෙකක්. මෙන්න මේ ඉරි දෙක touch කරගෙන මෙන්න මේ විදිහට drag and drop කරලා ඔයාලට මේක තියෙන පිළිවෙල වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය නැති app එකක් මෙතන තියෙනවා නම් මෙන්න මේ කතරේ උඩ touch කරලා ඒක ඉවත් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ save කියන එක දෙන්න ඔයාලා. එතකොට මේ ටික save වෙනවා. එහෙම නැත්නම් update වෙනවා. ඊට පස්සේ මෙතන මේ customize icon කියලා තියෙනවා. icon pack කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් get more icon packs කියලා මේ Play Store එක හරහා icon packs download කරගන්න. ඔයාලට කැමති නම් එහෙම use කරන්න පුළුවන්. ඊට පස්සේ මේ edit label කියන එක හරහා මෙන්න මේ pineda shortcut කියන එකේ නම වෙනස් කරගන්න පුළුවන්. මම ඒකට දාගන්නම් night කියලා. හරි. මෙන්න මේ විදිහට දීලා මම done කියන එක දෙනවා. ඊට පස්සේ අපි මේක save වෙනවා. ඊට පස්සේ shortcut updated කියලා ආවා. හරි. අපි දැන් මේ app එකෙන් සම්පූර්ණයෙන්ම අයින් වෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මේ pineda shortcut කියන එක උඩ මේ විදිහට ටික වෙලාවක් touch කරගෙන ඉමු. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදිහට අපි අර තෝරගත්ත app ටික මෙතනින් පෙන්නනවා. දැන් මම මෙන්න මේ calendar කියන එක තෝරලා දෙන්නම්. එතකොට අපිට calendar එක open වෙනවා. එහෙම නැත්නම් අපි camera කියන එක තෝරලා දෙමු. එතකොට අපේ camera එක මෙන්න මේ විදිහට open වෙනවා. හරි. මේ විදිහට තමයි සාර්ථකව අපිට එක app එකක් එහෙම නැත්නම් එක තැනක් උඩ touch කරලා මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකේ තියෙන සියලුම apps use කරන්න පුළුවන් වෙන්නේ. මේකේ තියෙන පිළිවෙල වෙනස් කරගන්න පුළුවන්. මම ඒවා කලින් කතා කරා. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපේ මේ pineda shortcut කියන app එක use කරලා කොහොමද සාර්ථකව අපේ එකම තැනකින් app විශාල ප්‍රමාණයක් open කරගන්නේ කියලා. ඒ වගේම මේක ඔයාලට ගොඩක් පහසු වෙයි කියලා මම හිතනවා. ඒ නිසාම මේ app එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න.
ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඊට පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.